Hello everyone. අද දවසේ පාඩමේදී ඔයාට බොහෝ දේවල් ඉගෙන ගන්න පුළුවන්. Tenses පාඩමේදී ඔයාට 11 වතාවක්ම වර්ධිනවා. මෙන්න මේ කියන ක්‍රියාපදය ඔයා පාඩම් කරගත්තේ නැත්නම් අද දවසේදී ඔයාට ඉගෙන ගන්න පුළුවන් මම දැකලා තියෙනවා, මම කාලා තියෙනවා, මම ගිහිල්ලා තියෙනවා. මෙන්න මේ කියන වාක්‍ය රටාව. එහෙම නැත්නම් මේ නීතිය වර්තමාන, අතීත සහ අනාගත කාල යන තුනෙන්ම. ඉතින් සුපුරුදු විදිහටම පාඩමේ මුල ඉඳන් අවසානයේ දක්වා රැඳී ඉන්න ඔයාට මේ සියල්ලම අඩු නැතුව ඉගෙන ගන්න පුළුවන්. මුලින්ම ඔයා දැනගන්න ඕනේ මෙන්න මේ කියන කතාව. සාමාන්‍යයෙන් ක්‍රියාපදයක ප්‍රධාන අවස්ථා තුනක් තියෙනවා. see, saw, seen. මෙන්න මේ වාගේ. එතකොට මේ ක්‍රියාපදයේ ප්‍රධාන අවස්ථා තුන අනිවාර්යයෙන්ම ඔයාට කටපාඩම් තියෙන්න ඕනේ. ඔයා ඉංග්‍රීසි භාෂාවට ආධුනික කෙනෙක් නම් ඔයා අනිවාර්යයෙන්ම මේ වගේ ක්‍රියාපද 100ක්වත් කටපාඩම් කරගෙන තියෙන්න ඕනේ මෙන්න මේ විදිහට. come came come, run ran run ඔන්න ඔය විදිහට පාඩම් කරගන්න අත්‍යවශ්‍ය වෙනවා. අද දවසේ පාඩමේදී ඔයාට වැදගත් වෙන්නේ මෙන්න මේ කියන තුන්වෙනි අවස්ථාව. මෙන්න මේ ක්‍රියාපදයේ ගැන තමයි මම අර මුලින්ම කිව්වේ. tenses පාඩම active voice සහ passive voice කියලා ඔයා දෙආකාරයකින් ඉගෙන ගන්න ඕනේනේ. active voice කියලා කියන්නේ කර්තෘකාරක වාක්‍ය රටා 12ක් තියෙනවා. passive voice කර්මකාරක රටා 8ක් තියෙනවා. මේ දෙකේ එකතුව 20යි. මේ ක්‍රම 20න් 11ක්ම නිර්මාණය කරගන්න මෙන්න මේ කියන තුන්වෙනි ක්‍රියාපදය අත්‍යවශ්‍ය වෙනවා. මේක නැත්නම් ඔයාට 11 වතාවක් වාක්‍ය රටාව වර්ධිනවා. ඒ කියන්නේ නීති 20න් 11ක්ම ගොඩ දාගන්න විදියක් නැහැ. ඇයි මෙන්න මේ කියන past participle form එක කටපාඩම් නැත්තම්. මොකක්ද දන්නවද 11 වතාව? passive voice ක්‍රම 8ම නිර්මාණය කර ගැනීම සඳහා past participle form එක අත්‍යවශ්‍ය වෙනවා. මේක නැත්තම් passive voice කරගන්න විදියක් නැහැ. ඔන්න එතන ක්‍රම 8යි. අනිත් ක්‍රම තුන මම මෙතන පෙන්වලා තියෙනවා. I have seen මම දැකලා තියෙනවා. I had seen මම දැකලා තිබුණා. I will have seen මම දැකලා තියේවි. මෙන්න මේ අනුව කාල තුනක් නිර්මාණය කරගන්නත් බෑ. මේකට කියනවා අපි present perfect tense, past perfect tense, future perfect tense කියලා. ඉතින් මේ tenses වල නම පාඩම් නැතුවට කමක් නැහැ. මේකේ අර්ථය වාක්‍ය නිර්මාණය වන ආකාරය තමයි ඔයා දැනගන්න ඕනේ. දැන් මෙතන ක්‍රම තුනයි අර මම මුලින් කියපු passive voice රටා 8යි එකතු කරපුවාම රටා 11ක් ඉගෙන ගන්න පදනම් වෙන්නේ මෙන්න මේ කියන ක්‍රියාපදය. past participle verb එකක් කටපාඩම් කරගෙන හිටියේ නැත්නම් අර මම මුලින් කියපු 11ක්ම වර්ධිනවා ඔයාට past participle verb එකක් පාඩම් කරගත්තේ නැත්නම්. past participle form එක පාඩම් කර ගැනීමේ වැදගත්කම දැන් ඔයාට තේරෙනවා ඇති. I, we, you, they සහ වෙනත් ඕනෙම කර්තෘපදයක් සමග වර්තමාන කාලයේදී අපි have පාවිච්චි කරනවා. he, she, it හෝ වෙනත් ඕනෙම ඒකවචන කර්තෘපදයක් සමග අපි has භාවිතා කරනවා වර්තමාන කාලයේදී. අතීත කාලයේදී මේ සියලු දෙනා වෙනුවෙන්ම අපි පාවිච්චි කරන්නේ had කියන උපකාරක ක්‍රියාව. අනාගත කාලයේදී මේ සියලුම දෙනා වෙනුවෙන් will have පාවිච්චි කරනවා. ඉන් පස්සේ තුන්වන තීරුවේ ක්‍රියාපදයක් යොදා ගැනීමේ රටාව තමයි දැන් අපි මේ සාකච්ඡා කරන්නේ. I have seen මම දැකලා තියෙනවා. මේක අතීතයේදී කොහොමද කියන්නේ? උපකාරක ක්‍රියාව පමණක් වෙනස් කරනවා had කියලා. I had seen මම දැකලා තිබුණා. I will have seen මම දැකලා තියේවි. එහෙමනම් මේ සියල්ල මතක තියාගෙන තව අපි උදාහරණ කීපයක් සාකච්ඡා කරලා බලමු. learn, learnt, learnt. We have learnt අපි ඉගෙනගෙන තියෙනවා. We had learnt අපි ඉගෙනගෙන තිබුණා. We will have learnt අපි ඉගෙනගෙන තියේවි. teach, taught, taught. You have taught ඔබ උගන්වලා තියෙනවා. You had taught ඔබ උගන්වලා තිබුණා. You will have taught ඔබ උගන්වලා තියේවි. pay, paid, paid. They have paid ඔවුන් ගෙවලා තියෙනවා. They had paid ඔවුන් ගෙවලා තිබුණා. They will have paid ඔවුන් ගෙවලා තියේවි. cook, cooked, cooked. She has cooked අන්න she සමග යොදන්නේ වර්තමාන කාලයේදී has. She has cooked
ඇය උයලා තියෙනවා. She had cooked. ඇය උයලා තිබුණා. She will have cooked. ඇය උයලා තියේවි. මතකනේ will වලින් පසුව ක්‍රියාවේ මුල් ස්වරූපයයි පාවිච්චි කරන්නේ. ඒ නිසා මෙතෙන් has යොදා ගන්න බෑ. ඒ අනුවයි අපි මෙතන will have යොදාගෙන තියෙන්නේ. She will have cooked. ඇය උයලා තියේවි. Come, came, come. He has come. ඔහු ඇවිල්ලා ඉන්නවා. ඔහු ඇවිල්ලා ඉන්නේ. ඔහු ඇවිල්ලා හිටියා. අන්න ඒ අදහස කියන්නේ කොහොමද? He had come. එන උපකාරක ක්‍රියාව පමණක් වෙනස් කරනවා. ඔහු ඇවිල්ලා ඉඳීවි. මෙන්න මේ අර්ථය ගන්න අපි මොකද කරන්නේ? will have උපකාරක ක්‍රියා පාවිච්චි කරනවා. He will have come. ඔහු ඇවිල්ලා තියේවි. එමනම් මෙන්න මේ ආකාරයට මෙන්න මේ කියන වාක්‍ය රටාව ඔයා කටපාඩම් කරගන්න උනේ ඊටාම කෙටි ක්‍රමයකට. ඉන් පස්සේ ඔයාට පුළුවන් ඔයාගේ අවශ්‍යතාවයට ගැළපෙන විදිහට වාක්‍ය දීර්ඝ කරගන්න. ඔයා මේක හොඳින් පුරුදු පුහුණු වීම කළොත් ඔයාට අනිවාර්යයෙන්ම කතා කරන්නත් පුළුවන් වෙනවා. මෙන්න මේ විදිහට ඉංග්‍රීසි ඉගෙන ගන්න ඔයා කැමැත්තක් දක්වනවා නම් ඔයා අනිවාර්යයෙන්ම මගේ channel එක subscribe කරලා තියාගන්න අමතක කරන්න එපා. ඔයාට මගේ නේවාසික පුහුණු පාඨමාලා සඳහා සම්බන්ධ වෙලා දින 21ක් වෙන්න පුළුවන්, දින 45ක් වෙන්න පුළුවන්. මේවට සම්බන්ධ වෙලා ඊටාම කෙටි කාලයක් තුළ වඩාත් නිවැරදිව ව්‍යාකරණ ඉගෙන ගනිමින් ඉංග්‍රීසි භාෂාව චතුර ලෙස කතා කිරීම සඳහා ඔයාට පුහුණු වීම ලබා ගන්න පුළුවන්. විදේශගත වෙන්න බලාපොරොත්තු වෙමින් ඉන්න ඔයාට, රැකියාව බලාපොරොත්තු වෙමින් ඉන්න ඔයාට, එහෙම නැත්නම් විවිධ වෘත්තීන් වල නියැලීලා ඉන්න ඔයාට ඊටාමත්ම වටිනවා. මොකද කෙටිම කාලයක් තුළ ගොඩාක් දේවල් ඉගෙන ගන්න හැකියාව ලැබෙනවා, පුහුණු වෙන්න හැකියාව ලැබෙනවා. ඒ නිසාම භාෂාව ඉගෙනගෙන හොඳ ප්‍රවීණත්වයකින් යුතුව කතා කිරීමේ හැකියාව ලැබෙනවා. එහෙම සහභාගී වෙන්නම බැරි අය සඳහා විශේෂයෙන්ම විදේශගත වෙලා දැනටමත් සේවය කරන අය ඔන්ලයින් ක්ලාසස් සඳහා විමසීම් කරන්න පුළුවන්. ඒ වගේම පාසල් යන දුවලා පුතාලටත් ඔන්ලයින් ක්ලාසස් එහෙම නැත්නම් දැනටමත් රැකියාවල නියැලීලා ඉන්න අයට මේ වගේ ෆිසිකල් ක්ලාසස් වලට සම්බන්ධ වෙන්න බැරි නම් අන්න ඒ අයට ඔන්ලයින් ක්ලාසස් සඳහා විමසීම් කරන්නත් පුළුවන්. ඔයාට අවශ්‍ය කරන සියලු දේ WhatsApp මගින් 071 දැන්ම යොමු කරන්න. ඒ වගේම ඔයා තාමත් මගේ channel එක නරඹන්නේ subscribe කරලා නෙවෙයි නම් channel එක subscribe කරලා තියාගන්න. එතකොට ඔයාට මේ වගේ වටිනා පාඩම් රැසක් ඉගෙන ගැනීමේ හැකියාව තියෙනවා. ඒත් එක්කම ඔයාට තාමත් මගේ වීඩියෝ සියල්ලම නරඹන්න බැරි වුණා නම් ඔයාට ඉඩ පහසුවේ විවේකයේ ලැබෙන වෙලාවට අනිවාර්යයෙන්ම channel එකේ තියෙන ඒ වීඩියෝ නරඹන්නත් අමතක කරන්න එපා. හේතුව ඔයාට thumbnail එකේ පෙන්වන දේට වැඩිය ගොඩාක් ඇතුලෙන් ඉගෙන ගන්න තියෙනවා. So thank you everyone.